සුබ දවසක් ප්‍රාර්ථනා කරන සියලුම දෙනාට මේඝ යාත්‍රා ඔබේ channel එක. අපි නරඹන්න හැමදාම අපේ වීඩියෝ ඔබ වෙතට ගෙන ගැනීම සඳහා පහතින් තියෙන bell icon එක click කරලා ඔයගොල්ලෝ ළඟට නවතම වීඩියෝ notification ගෙන. අපි හැමෝම කැමති සිප ගන්න. සිප ගැනීමේ කලාවක්. ඉමින එක කිස් කරන එක හොඳ කලාවක්. ඒ තුළ අපිට ලැබෙන දේ අනන්තයි. සෞඛ්‍ය විද්‍යාත්මකව හා මනෝවිද්‍යාත්මකව හොයාගෙන තියෙනවා මේ සිප ගැනීම සඳහා සිප ගැනීම කරන විට ලැබෙන ප්‍රයෝජන කීපයක්. මම එකින් එක සඳහන් කරන්න. අපි කවුරුත් කැමතියි අපි ස්පර්ශ කරනකොට අපිව සිප ගන්නවා. මේ සිප ගැනීම උණුසුම් හාද්දක් වෙන්න පුළුවන්. ඒ වගේම හොඳ ස්පර්ශයක් වෙන්න පුළුවන්. ඒ තුල ලැබෙන වරප්‍රසාද කිහිපයක් තියෙනවා. ඒවා මෙන්න මේ එකක් අපේ ඉම්යුන් සිස්ටම් එක ප්‍රතිශක්ති පද්ධතිය ශක්තිමත් කරනවා. ඒ ශක්තිමත් කිරීම තමයි ලෙඩ රෝග වලට ඔරොත්තු දීමේ හැකියාව. අම්ම කෙනෙක් පුංචි දරුවෙකු සිප ගැනීම තුළ පුංචි දරුවා තුළ තියෙන විස බීජ අම්මාගේ සිප ගැනීම හරහා අම්මා තුළට ඇද ගන්න. එතකොට එයා තුළ තියෙන T සෛල එහෙම නැත්නම් විස බීජ සහිත සෛල විස බීජ විනාශ කරන සෛල සක්‍රිය වෙනවා. එතකොට ඒ දෙන්න අතර තියෙන විස බීජ විනාශ වෙනවා. ඒ සිප ගැනීම එක් අවස්ථාවක්. අම්මා සහ දරුවා අතර සෙනෙහස බැඳෙන ආකාරය. ඔක්සිටොක්සින්, සෙරොටොනින්, ඩොපමින් කියන හෝමෝන් ප්‍රෙෂර් සෙන්ටර් මොලේ තියෙන ප්‍රෙෂර් සෙන්ටර් තුල සතුට ඇති කරන්න හුවමාර රිලැක්ස් කරනවා. ඒ තුල හයි බ්ලඩ් ප්‍රෙෂර් එක නවත්තනවා, ප්‍රෙෂර් එක අඩු කරනවා, ප්‍රෙෂර් එක අපිට තියෙන අධිරුධිර පීඩන තත්ත්වය තියෙනවා, කොලෙස්ටරෝල් දහනය කරනවා. ඒ වගේම තව අපිට පුළුවන් ආතතිය අඩු කරගන්න, ආතතිය අඩු ගන්න අපිට පුළුවන් වෙනවා. මේතර 2006 සහ 2009 2004 කේස් ස්ටඩි විදියට කරපු පරීක්ෂණ වලින් හෙළිවිලා තියෙනවා. මේ සෙරොටොනින්, ඩොපමින්, ඔක්සිටොක්සින් කියන හෝමෝන් ලෙවල් එක වැඩි වුණාම පුද්ගලයා රිලැක්ස් කරන්න මේ සිප ගැනීම හරියාකාරව සිද්ධ කිරීම උණුසුම් හාද්දක් ලබා දීම තුළ ළමයෙකුට සහ බිරිඳට නැත්නම් ස්වාමියාට ලැබෙන වාසි පිළිබඳව සඳහන් කරනවා. විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා. ඒ වගේම තමයි නින්දට බලපානවා. හොඳ නින්දක් ලබා ගන්න පුළුවන්. සමහර දවස් වලට තම බිරිඳ කියන්න පුළුවන් අද හරි ඉස්සරදයි. good bye dear. ඒ වගේ වචන කියන්නේ යට පොඩි ඉස්සරදයක් තියෙනවා. මෙන්න මේ ඉස්සරදය නැති කරන්න එක තමන්ගේ බිරිඳ ස්පර්ශ කිරීම සහ තමන් සිප ගැනීම, උණුසුම සිප ගැනීම තුළ ඇයට ලැබෙන වාසිය ඒ ඉස්සරදේ නැති වී යනවා. ඒ වගේ තමයි තව එක හේතුවක් විදිහට මම දකිනවා තමන් තුළ තියෙන ඇක්ටිව් ගතිය, ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. ඒ ක්‍රියාකාරීත්වය දැන් අපේ ශරීරය තුළ තියෙන ශාරීරිකව අපේ ස්ට්‍රෙස් වැඩි කරන කෝටිසෝල් හෝමෝනේ ක්‍රියාකාරීත්වය අඩු කරනවා, ශ්‍රාවය අඩු වෙනවා. මම මුලින් කියපු ඔක්සිටොක්සින්, ඩොපමින්, සෙරොටොනින් කියන හෝමෝන් ශ්‍රාවය වැඩි වෙනවා. එහෙම වුණාන් පස්සේ අපිට පුළුවන් වෙනවා අපේ රිලැක්ස් භාවය දිනපතා දවස පුරා තියාගන්න. මේ සම්බන්ධව විවිධ පොත්පත් ලියවී තිබෙනවා, සෞඛ්‍ය විද්‍යාත්මක පොත්පත්. ඒ නිසා ඔබට පුළුවන් වෙන්න ඕන සිප ගැනීම හොඳින් කරන්න, හොඳ සිප ගැනීමක් කරන්න. කිසින් නැත්නම් ෆ්ලයින් කිසින් විවිධ වර්ගයේ උණුසුම් සිප ගැනීම තිබෙනවා. ඒ සියල්ල ඔයගොල්ලන්ට ලැබෙන්නේ මේ සිප ගැනීමේ කලාව හරියට ප්‍රගුණ කළොත්. heart beat එක ස්ට්‍රෙස් එක වැඩි වුණාම heart beat එක වැඩි වෙනවා. මෙන්න මේ ලෙවල් එක අඩු කරගන්න අපිට පුළුවන් වෙනවා මේ හරහා. එතකොට අපිට පුළුවන් අපේ නියම හාද්ද කොහොමද අපි තුල තියාගන්නේ කියන එක. ඊට පස්සේ good relation, dopamine කියන හෝමෝන නිසා good relationship එකක් හදා ගන්න පුළුවන්. හොඳ බැඳීමක් හදා ගන්න පුළුවන්. ඒ හදා ගැනීම තුළ අපිට මෙන්න මේ කියන වාසි ටික ලබා ගන්න පුළුවන්. ඔබත් මෙන්න මේ සිප ගැනීමේ කලාව හදාරන්න, සිප ගන්න, ස්පර්ශ කරන්න ඔබේ දරුවා, ඔබේ පෙම්වතිය, ඔබේ බිරිඳ, ඔබේ ස්වාමියා. එවිට ඔබට
උණුසුම් පිළිගැනීමක් ලැබේවි. ඒ මනෝවිද්‍යාත්මක සෞඛ්‍ය විද්‍යාත්මක වාසිතයක් ඔබට ලබා දෙවි. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මේඝ යාත්‍රා තුළින් අපි දිනපතා නරඹන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, දිනපතාම අපේ වීඩියෝ ඔබ ළඟට ගෙන්වා ගන්න. පහලින් තියෙන notification bell එක bell icon එක click කරලා ඔබට පුළුවන් notification ඔබට ගෙන්වා ගන්න. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම බොහොම ස්තුතියි.